සුබ දවසක් වේවා සියලු දෙනාටම. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අලුතින් YouTube channel එක පටන් ගත්තාම subscribersලා viewersලා කොහොමද වැඩි කරගන්නේ කියලා. මේක අලුතින් YouTube channel එක පටන් ගන්න මම වගේ සියලු දෙනාට වැදගත් වෙයි කියලා මම හිතනවා. මොකද subscribersලා 1000ක් මුලදීම ගන්න එක සෑහෙන අමාරු වැඩක් monetization on කරගන්නදී. මේකෙදි ඔයාලට පුළුවන් මේ ඇප් එක භාවිතා කරලා ඔයාලට views subscribersලා ලබා ගන්න ඉතා කෙටි කාලයක් තුළදී. අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මුලින්ම මේ UC channel කියන ඇප් එක download කරගන්න ඕන. ඒක හැබැයි Play Store එකේ ඔයාලට දකින්න හම්බෙන්නේ නැහැ. ඒක වෙනම download කරගන්න ඕන. මම ඒකේ link එක ඔයාලට පල්ලෙහා දාන්නම් වෙනම description එකේ. අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. අපි යනවා මේ මුලින්ම UC channel කියන එකට. මේකට ගියාම ඔයාට මුලින්ම sign in වෙන්න ඕන ඔයාලගේ YouTube email YouTube එකේ තියෙන email එක හරහා. මම sign in වෙනවා මගේ YouTube email එක හරහා. ඔයාලට මේ එහෙම sign in වෙච්ච ගමන් මේක තමයි දකින්න පුළුවන් ඉන්නේ. ඊට පස්සේ ඔයාලට මෙහෙම බලන්න පුළුවන් අපේ account එකේ තියෙනවා. මේ තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේ යටින් tabs හතරක් බලන්න පුළුවන්. එකක් view, දෙක subscribe, තුන like, හතර campaign කියලා. මේ පළවෙනි තුන තියෙන view, subscribe, like කියලා තියෙන ඒ තුනෙන් කරන්නේ ඔයාලගේ channel එකට නෙමෙයි අපිට මේ අපි කරනවා මේ points එකතු කරගන්න ඕන මේ උඩ තියෙන්නේ points 316ක් කියලා. ඒ points එකතු කරගන්න ඕන මේ අපේ campaign එකක් වෙනම පටන් ගන්න. ඒ කියන්නේ මෙතන අපි කරන් බලමු campaign කියලා. campaign එකේ අපි මේ අපේ වීඩියෝ එක ප්‍රොමෝට් කරන්න නම් ඒකට මේ ධන ලකුණ ක්ලික් කරලා අපිට ඕන මෙතන තුනක් සිලෙක්ට් කරනවා. අපේ වීඩියෝ එකට අපේ channel එක subscribers ලාද ගන්න ඕනද නැත්නම් views ගන්න ඕනද likes ගන්න ඕනද කියලා. අපි බලමු subscribers ලා ගන්න ක්ලික් කරලා. එතකොට අපේ වීඩියෝ එකක් මෙතන link එක අපේ වීඩියෝ link එක දාපුවම add කරපුවම පෙන්නන අපිට මේ මෙතනින් පෙන්නන කොච්චරක් අපිට subscribers ලා ගන්න ඕනද කියලා. අපි මෙතන දාමු 200ක් කියලා. එතකොට likes 200කුයි ඒක ඔටෝ පෙන්නනවා. අපිට මේ බලන්න ඕන ඒගොල්ලෝ බලන ටයිම් කාලයත් අපිට දෙන්න පුළුවන් මෙතනින්. අපි 45ක් දෙමු. එතකොට අපිට පෙන්නනවා මෙන්න 49000 coin ඕන කියලා. අපිට 49000 coin දාපුවම අපිට මේ app එකේ හරහා අපිට මේ වීඩියෝ එකටයි අපේ channel එකටයි subscribers ලා like 200 ගානේ එනවා. ඒක කරන්නේ කොහොමද කියලා ඔයාලා බලනවා ඇති. කොහොමද මෙහෙම ඒගොල්ලෝ අපිට දෙන්නේ කියලා. මොකද අපි වගේම තවත් කට්ටිය මේ channel app එක use කරනවා. ඒතර අපි කරන්නේ අපි coin එකතු කරගන්න ඕනනේ. coin එකතු කරගන්න අපි කරන්නේ මේ view එකට ගිහිල්ලා මේ කවුරු එක්කෙනෙක් දාපු වීඩියෝ එක අපි බලන්න ඕන. අපිට අපේ වැඩේ අපේ කැම්පේන් එකට coin එකතු කරගන්න. ඒතර මේ coin 96ක් එකතු වෙනවා. තප්පර 120ක් බැලුවොත් මේ වීඩියෝ එක. අපි බලමුකෝ මේ වීඩියෝ එක. අපිට coin එකතු වෙනවාද කියලා 96ක්. මේ app එක වලට මේ ඉතා පහසුවෙන් use කරගන්න පුළුවන්. මොකද මේ වැඩි දෙයක් කරන්න නැහැ. coin ටික එකතු කරගත්තා තමුන්ගේ campaign එක හදාගත්තා. තමුන්ගේ campaign එක හදාගත්ත පස්සේ මේ subscribers ලා වැඩි කරගන්න තියෙන්නේ. මේ ගොඩක්ම තමුන්ට ඕන subscribers ලා 1000ක් ඉන්නවා නම් තමුන්ට ඕන like views වැඩි කරගන්න පුළුවන් මේක හරහා. මමත් මේ app එක මේ දැන් දවස් දෙක තුනකට කලින් තමයි use කරන්න ගත්තේ. මේ ඔයාලත් කරලා බලන්නකෝ. මේ දැන් අපි මේ බලමු coin ටික අපිට 96ක් එකතු වෙනවද කියලා මේ තප්පර 120 අවසානයේදී. මේ පළවෙනි ටැබ් තුනේ තමයි අපි මේ අපේ coin ටික එකතු කරන්නේ. හතරවෙනි එකෙන් තමයි අපිට අවශ්‍ය campaign කියන එකෙන් තමයි අපිට අවශ්‍ය views ද likes ද subscribes ද ඒ ප්‍රමාණය හදාගන්නේ අපේ campaign එකේ. මේ වීඩියෝ එකත් අපි වගේම කවුරු හරි මේ දාපු මේ කැම්පේන් එක හදපු එකක්. අපිට ඒකයි මේක සජෙස්ට් කරලා තියෙන්නේ බලන්න.
අපි බලමු කොයින් 96ක් හම්බ වෙනවද කියලා. මේ ඇප් එක යූස් කරපුවම ඔයාලට ඉතින් එක එක තැන්වල කට්ටියට කියන්න ඕනේ මගේ channel එක subscribe කරන්න, මගේ වීඩියෝ එක බලන්න. මේ වගේ දෙයක් කළා ඔයාලට coin ටිකක් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කැම්පේන් එකක් හදන්න. අපිට මුළු වීඩියෝ එකම බලන්න ඕනේ තප්පර 120ක් තමයි බලන්න තියෙන්නේ coin 96 කරගන්න. මේ coin 96ක් හම්බ වෙනවා මේ වීඩියෝ එක තප්පර 120ක් බලපුවම. අපේ දැන් coin 96ක් එකතු වුණා මේ උඩ තියෙන අපේ coin ලැයිස්තුවට. හැබැයි ඔයාලා හිතනවා coin 96ක් කියන පොඩි ගාණක් කියලා. ඒකට ඊට වඩා ලේසි subscribe කරන එක වීඩියෝ එක. මොකද මෙතන දෙවෙනි එක subscribe ගියාම ඊට වඩා coin ගාණක් හම්බ වෙනවා. මේ වීඩියෝ subscribe කරුවා අපි කීයක් හම්බ වෙනවද කියලා බලමු. එතකොට කෙලිම YouTube එකට යනවා ඔටෝම. මේක අපිට මේ යටින් තියෙන වෙලා පෙන්නන්නේ මොකක්ද වාක්‍ය එක. ඒ සතු පාට ලයින් එක ඉවර වෙනකම් මේක බලමු වීඩියෝ එක. මේකේ මේ subscribe කරනකින් coin වැඩි ගාණක් හම්බ කරගන්න පුළුවන්. ඔයාලට මම කලින් පෙන්නුවා වගේ subscribersලා 200ක් ගන්න coin 49000යි ඕන. ඔයාලට දවස් දෙක තුනකින් වගේ මේ වීඩියෝ බලලා coin 49000ක් හොයාගන්න පුළුවන්. තව කියන්න ඕන ඔයාලට දැන් ඔයා හිතන්නේ නැති කොහෙන්ද මේ data මේවා බලන්න කියලා. ඔයාලට මේ ඔයාලා night time data use කරන්න පුළුවන් මේකට විසඳුමක් වශයෙන්. ඒතකොට ඔයාලා day time data අවශ්‍ය වෙන්නේ නැහැ. night time data ඕන තරම් නාස්ති වෙනවා ඔයාලගේ. අපි බලමු මේකට කොච්චර මේ coin ගානක් හම්බ වෙනවද කියලා. කලින් එකට අපිට 96 හම්බුනේ. මේකට ඊට වඩා වැඩි ප්‍රමාණයක් හම්බ වෙනවා. මේ වීඩියෝ එකත් ඉතින් අපි වගේම මේ කවුරු හරි දාපු එකක් මේ ඊළඟ views වැඩි ගන්න. මේ channel එකට 2.6k subscribers ලා ඉන්නවා. මේ වීඩියෝ එකට 13k views තියෙනවා. ඉවරයි මේක. අපිට මේක දැන් subscribe කරන්න ඕන. මේක අපිට subscribe කරලා like කරන්න ඕන. මෙන්න අපිට points add වුණා 400 ගණන්. අපේ කලින් තිබි දැන් 676ක් වුණා points. මේ 200 ගාණක් ඇඩ් වෙලා මට බලන්න වල කොච්චරක් ඇඩ් වෙලාද කියලා. දැන් අපිට ආයේ මේ වගේ subscribe කරන්න දෙවෙනි වීඩියෝ එකක් එනවා. ඔයාලට මේක හොඳ විදියක් ඔයාලගේ YouTube subscribers ලා views වැඩි කරගන්න. මොකද monetization on කරගන්න එක ලේසි නෑ. ඔයාලත් කරලා බලන්න. මොන හරි ගැටලුවක් තියෙනවා නම් යට comment එකේ දාන්න මම උත්තර දෙන්නම්. මේ වීඩියෝ එක බොහොම ස්තුතියි හැමෝටම බැලුවට.